मम नीतिज्ञ राजित लाक्मा मालिकागंध मजिस्ट्रेट अधिकरणे पवत्तुनु दहतुनाई हेटेंग विसितुनु धर्ण नडुवट मूल अवस्थावे इंदलम कियन्ने रोहलेदी अरुणहम रोहलेन पशुव प्रथम वतावट मरणकरुगे ऐतिहासिकम वेनुवेन पेनहिल्ला अंतिम मोहत वेनकम मे नडुवट सक्रिय दायक वेच्च नीतिज्ञवरेक विदिहट तमय अद दिन मम मे करुणु इदिरिपत् किरीम करन्ने अत्तवशयेन्म मे सिद्धियट अदालव मेम गरु मालिकागंध महेश्वरात् अधिकरणे मगिन् लबा देन लद मरण परीक्षण नियोगय वार्ताव अत्यतिव तमय मे मे तियेन्ने निल वार्ताव मेक मे निल वार्ताव महाजन लेखनय मेक पोदु लेखनय मे पोदु लेखनय ओनैम महाजनतावे ओनैम केनेकुट लबागत हक्कि नित्यानुकूल नियोगय मे नित्यानुकूल नियोगे प्रकार तमय मम करुणु इदिरिपत् किरीम करन्ने मे नडुव मरदान पोलिसिय विसिन् करगन यन अतरतुर अपि देवेनि वतावट कियन देवेनि वतावट मे नडुव अधिकरणे कदवुनु अवस्थावदी इल्लीमक् करा मरदान पोलिसिय मेकट प्रमाणवत् मदि मरदान पोलिसिय ट बलपैम एल्ल वुनोत् मरदान पोलिसिय ए बलपैम मत कटयुतु करला මේකට වගකීමේතු අපරාධකරුවන් පැනලා යන්න ඉඩ තියෙනවා කියලා අපි ඉල්ලීමක් කරලා අපරාධ නඩු විධාන සංග්‍රහය ප්‍රතිපාදන ප්‍රකාරව මම තමයි ඉල්ලීම කරේ ඒ ඉල්ලීම සලකලා බලලා ගරු මහේස්ත්‍රාත්තුමිය විසින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ නඩුවේ විමර්ශනය බාර කරා මරදාන පොලිසියත් සමග එකතු වෙලා මේ විමර්ශනය කරන්න කියලා ඒ අනුව විමර්ශන කණ්ඩායම් දෙකක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මරදාන පොලිසිය මේ නාකොටික් එකේ නිලධාරින් විසින් කලායයි සැකකල කරන අපරාධය සම්බන්ධයෙන් විමර්ශන කටයුතු කරා ඊට පස්සේ ප්‍රථම වතාවේදී මේක මරණ පරීක්ෂණයට සාක්ෂි කැඳවද්දී ඉතිහාසයේ කවදාවත් නොවුණු විදිහ විහිළුවක් සිද්ධ වුණා මොකද මරණ පරීක්ෂණයක සාක්ෂිකාරයෝ විශේෂයෙන්ම පොලිස් අත්අඩංගුවකදී කෙනෙක් මරුණාම රජයේ වෘත්තියක් තමයි පොලිස් නිලධාරින් කියලා කියන්නේ ඔවුන් ඔවුන්ට නීතිඥ සහායක් ලබා ගන්න අවශ්‍ය නම් ඔවුන් යන්න ඕනේ කොහෙද ඒජස් ඩිපාර්ට්මන්ට් එහෙම නැත්නම් නීතිපති දෙපාර්තමේන්තුව ඔවුන් නීතිපති දෙපාර්තමේන්තුවට යන්නේ නැතුව ඔවුන් පුද්ගලික නීතිඥවරු කණ්ඩායමක් සමගින් සහභාගී වුණා ඒ කියන්නේ අර හොරාට කලින් වැටපැන්න හොරාට කලින් කන වැටපැන්න මොකද උනේ ඔවුන් නීතිඥ නියෝජනයක් සහිතව කියන්නේ පුද්ගලික ඔවුන්ට නීතිඥ නියෝජනයක් ගන්න පුළුවන් ද බැරිද කියන එකත් නීතිමය වශයෙන් ගොඩාක් විවාදිතයි. එහෙම නීතිඥ නියෝජනයක් පුද්ගලික නීතිඥ නියෝජනයක් ලබා ගන්න පුළුවන් ද බැරිද කියන එක සම්බන්ධයෙන් නීතිය විවාදිතයි. ඒ කෙසේ වෙතත් ඔවුන් පුද්ගලික නීතිඥවරු කණ්ඩායමක් සමගින් සහභාගී වුණා. නමුත් ඊළඟ දවසේ ඉඳලා නීතිඥවරුත් නැහැ අර එදා ඉඳලා ආපු එදා පළවෙනි දවසේ අවිල්ල හිටපු අර ඒ මේ මේ සිද්ධියට සම්බන්ධය සැකකරන නිලධාරී ටිකත් හිටියේ. නමුත් ඔවුන්ගේ ඔත්තුකාරයෝ ඉන්නවා. අර නීතිඥවරු ඇවිල්ලා වාඩි වෙලා ඉන්නවා. අපි ඒව දැකලා තියෙනවා. නමුත් මේ යුක්තිය සොයා යන ගමන කොයි තැනකදීවත් මග ඇරලා දාන්න මේ අම්මවත් ඒ මරාදමපු ප්‍රීති කුමාරගේ බිරිඳවත් ඔහුගේ සහෝදරියවත් තමන්ගේ අඩිය පස්සට ගත්තේ නැහැ. අපි ඔවුන් සමග හිටියා. දරු මහේස්ත්‍රාත්තුමිය සොකිය මේ මම ගොඩක් වෙලා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ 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 මරණ පරීක්ෂණ නියෝගයේ එක් තැනක් පිළිබඳව මම අවධානය යොමු කරමු. කෙසේ වෙතත් මවිසින් මේ මේ දරු මහේස්ත්‍රාත්තුමිය තමයි මේ නියෝගේ ලියලා තියෙන්නේ. කෙසේ වෙතත් මවිසින් අපරාධ ස්ථානයේ නිරීක්ෂණයේදී සත්‍ය අපරාධ ස්ථානයේ නිරීක්ෂණයට මරණ පරීක්ෂක සහ මහේස්ත්‍රාත්වරයා ලෙස ක්‍රියා කළ මා වෙත අවස්ථාව ලැබුණේදයි සැකයක් ජනිත වූ අතර. ඒ කියන්නේ මොකද්ද? මෙතන තමයි මැරුණා කියලා මරණීය ස්ථානයක් පෙන්නනවා ගිහිල්ලා. කවුද පෙන්වන්නේ මරදාන පොලිසියෙන් පෙන්වන්නේ මරදාන පොලිසියෙන් තමයි මේක පරීක්ෂණය මුලින් කරපු හින්දා මරදාන පොලිසිය තමයි ගිහිල්ලා පෙන්වන්නේ හැබැයි මරදාන පොලිසියෙන්
නාකොටික්කගේ නිලධාරින්ට මරදාන පොලිසියට පෙන්න පුස්තානේ තමයි මෙතන තමයි මේ අපරාධ ස්ථානය කියලා පෙන්වන්නේ. එතෙන්ට ගිහිල්ලා බැලුවාම දරු මහේස්ත්‍රාත්තුමියට එහෙම නැත්නම් මරණ පරීක්ෂණය කරපු දරු මහේස්ත්‍රාත්තුමියට සැකයක් ජනිත වුණා මේකද මේ ඇත්තම අපරාධ ස්ථානය කියලා. මොකද සෝගොන් නිලධාරින් ලැබුවා එතුමිය සලකලා බලලා තියෙන. හරිද? එම ස්ථානේ එක ලේ බින්දුව කැලිලා නැහැ. දැන් අර මරණ ස්ථානේ වැටිලා ඉන්න පුද්ගලයාගේ ඔළුවේ වෙනමම ලේ ගලපු තුවාල තියෙනවා. නමුත් එක ලේ බින්දුවක් නැති තැනකට තමයි මරණ ස්ථානේ විදිහට මේ නාගොටික්කෙන් පෙන්නලා තියෙන්නේ. ඉතින් ඒක තමයි මේ මරණ පරීක්ෂණ නියෝගයේ තියෙන්නේ. ඉතින් එතනින් යන තව කතන්දර තියෙනවද? මේකද ශ්‍රී ලංකාවේ මේ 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 පොලිසිය තමන්ගේ නීති විදිහට නාගොටික්කෙන් නිලධාරීන් පාවිච්චි කරන්නේ. මම මේ සියලුම පොලිස් නිලධාරීන් දොස් කියනවා නෙමෙයි රත්තරන් පොලිස් නිලධාරීන් ඉන්නවා මේවා හොයාගන්නත් අපිට මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ඒ හිටපු නිලධාරීන් උදව් උපකාරී වුණා. මේවා හංගන්න නැතුව මේවා උඩට ගෙනල්ලා යම් ආකාරයකට උන් දායකත්වයක් ලබා දුන්නා. මේ දැන් අම්මා ගිරිය කඩාගෙන කෑ ගහලා කියන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවවත් අධිකරණයවත් නීතියවත් ගැන දොස් නෙමෙයි කියන්නේ. මේ මනුස්සයාට තේරෙන භාෂාවෙන් මේ මනුස්සයා කියන්නේ ඔබලා දන්නවා නම් මිනිමැරුවේ මොවුන් කියලා ඇයි තවදුරට තත්තඩංගුවට ගන්නෙ නැත්තේ? බොහොම සරල ප්‍රශ්නයක් ඒ අහන්නේ. එතකොට මරණ පරීක්ෂණ වාර්තාවේ අර විදිහට තිබ්බා. ඊළඟට ඉන්ජරිස් වෛද්‍ය වාර්තාවේ ඉන්ජරිස් ශරීරය තුල මරණකරුගේ ශරීරය පුරා පැවති තුවාල 49ක් වෙන් වෙන්න මේ මරණ පරීක්ෂණ නියෝගයේ පැහැදිලිව දක්වලා තියෙනවා. තුවාල 49. ඒ වගේම තමයි ඒ මරණ පරීක්ෂණ නියෝගයේම ඊට කලින් සඳහන් කිරීම කරලා තියෙනවා. මේ තැනත්තා අත්අඩංගුවට පත් වෙන අවස්ථාවේදී ඒ කිසිදු තුවාලයක් නැතිව නිරෝගීව සිටින තැනැත්තේ. එතකොට බොහොම පැහැදිලි. මොකද්ද පැහැදිලි කාරණය? කිසිම තුවාලයක් නැතිව අත්අඩංගුවට ගත්ත පුද්ගලයා පොලිස් අත්අඩංගුවේ ඉන්න කාලය තුල තුවාල 49ක් ඇති වෙලා ඒ තුවාල 49 සමහර තුවාල නිසා මරණයට පත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඒ තුවාල 49ට පස්සේ මම ඔබගේ අවධානය යොමු කරනවා මේ මරණ පරීක්ෂණ නියෝගයේ සඳහන් කරන තවත් කාරණයක් වෙනවා. එලෙස මරණ පරීක්ෂණයේදී කැඳවූ සාක්ෂි මගින් මෙම මරණකරු මද්රවකාරාංශ අත්අඩංගුවට පත්ව ඇත්තේ 2023/10 වන දින පැය 15:05 හෝ ඊට ආසන්න වේලාවකදී බවත් එම අවස්ථාවේ සිට කොළඹ ජාතික රෝහලේ හදිසි අනතුරු අංශයේ බාහිර රෝගී අංශයේ වෙත මරණකරු ඇතුළත් කොට ඇති 2023/10 වන දින පස්වරු 7:20 හෝ ආසන්න කාලයක් දක්වා ඔහු සිට ඇත්තේ පොලිස් නාකොටික් බියුරෝ එකේ නිලධාරීන් 8 දෙනෙක්ගේ නම් සඳහන් කරලා අන්නේ නිලධාරීන් 8 දෙනාගේ බාරේ කියලා පැහැදිලිව මේ තීන්දුවේ සඳහන් කරා. ඒ නිලධාරීන්ගේ අංක සහ නම් සහිතව අංක තනතුරු නම් සහිතව මෙන්න මේ 8 දෙනාගේ බාරේ තමයි අර තුවාල වෙච්ච කාලය ඇතුළතදී හිටියා කියලා මේ නියෝගයේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ තැනත්තව ඒ 10 වෙනිදා පස්වරු 7:30ට හොස්පිටල් එකට ගෙනල්ලා තියෙන ඔහුගේ මලකඳ. එතකොට ඔවුන්ගේ බාරේදී මැරුණු පුද්ගලයා තමයි ඔවුන් ගෙනල්ලා මේ තුවාලකාරයෙක්ව නෙමෙයි ඉදිරිපත් කළ තියෙන්නේ මලකඳ. පොතර හිටපු පුද්ගලයා මලකඳක් කරලා පොලිසියට බාර දුන්නා. අවසාන වශයෙන් තව දුරටත් මම වෙලාව ගන්නෙ නෑ. මේ අන්තිම නියෝගයේ අන්තිම කොටස කියවලා මම මගේ මේ මූලික කතාව අවසන් කරනවා. අදාළ මරණකරුගේ මරණය පොලිස් අත්අඩංගුවේදී සිදු වී ඇති බැවින් යුක්තිය පසුදිලීමේ ක්‍රියාවලිය කෙරෙහි මහජනතාවගේ විශ්වාසය තව දුරටත් තහවුරු වීම උදෙසා කඩිනමින් පියවරගෙන වගකිවේ යුතු සියලු සැකකරුවන් තරාතිරම නොබලා අත්අඩංගුවටගෙන අප්‍රමාදව අධිකරණයට ඉදිරිපත් කිරීමට නිසි බලය ඇති මහේස්ත්‍රාත්වරයා ලෙස සහ ප්‍රධාන විමර්ශන නිලධාරියා ලෙස අපරාධ නඩුදාන සංග්‍රහයේ 371 වගන්ති අනුව යමින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත නියෝග කරමි. නියෝගයක් මේ දීලා තියෙනවා. මම ඉතාමත්ම ගෞරවණීයව හිස නමනවා ගරු අධිකරණයට
වහාම ක්‍රියාත්මක වෙන්න පොලිස් නිලධාරිනි ඔබට වහාම ක්‍රියාත්මක කළ යුතු නියෝගයක් පිළිබඳව තමයි මේ දන්වලා තියෙන්නේ එම නියෝගය ක්‍රියාත්මක කරවා ගන්නා තුරු අපි අවදියෙන් සහ ඒ උදෙසා අවශ්‍ය කරන සියලුම කටයුතු සිදු කරනවා ස්තුතියි ප්‍රීති කුමාර විරුද්ධව තවත් නඩුවක් දානවා කුඩු නඩුවක් හෙරොයින් නඩුවක් ඒ හෙරොයින් නඩුවේ පැහැදිලිව සඳහන් කිරීම කරනවා සමන්ත ප්‍රීති කුමාරව ගිහිල්ලා පරීක්ෂාවට ලක් කරන්නේ මේ ට්‍රේන් මේ කෝච්චි පෙට්ටියක් ඇතුලේ කියලා අතහැරලා දාපු කෝච්චි පෙට්ටියක් ඇතුලේ කියලා එතකොට කෝච්චි පෙට්ටිය ඇතුලේදී තමයි සමන්ත ප්‍රීති කුමාරට ඔවුන් පහර දුන්නා කියලා ඔවුන් දාලා තියෙනවා සමන්ත ප්‍රීති කුමාරට පොල්ලකින් ගැහුවා කියලා සමන්ත ප්‍රීති කුමාරට පොල්ලකින් ගැහුවා කියලා අර අර නීති වාර්තාවේ තියෙනවා ඒ පොල්ලකින් ගහපු ස්ථානය කොහෙද ඒ පොල්ලකින් ගහපු ස්ථානය කෝච්චි පෙට්ටිය නමුත් මේ දරු මහේස්ත්‍රාත්තුමිනේ මරණ පරීක්ෂණයේදී අපරාධය සිදු වෙච්ච ස්ථානය කියලා පෙන්වන්නේ වෙනමම හදපු තැන. කෝච්චි පෙට්ටියක් නෙමෙයි. එතකොට ඔවුන් පැහැදිලිවම සාක්ෂි සංගවල තියෙනවා. ඒක සාක්ෂි සංගවීම දන්නි සංග්‍රහය යටතේ තවත් වර්ධක ස්ථාපණය වෙනවා. අධිකරණය නොමග යවන්න බෑ. ඔන්න ඔය ස්ථානයේදී අපේ විශේෂයෙන්ම මම ජනමාධ්‍ය වේදිකින් ඉල්ලා සිටින අධිකරණය නොමග යවන්න කියලා හිතාගෙන තමයි මිනිස්සු ඒ වැඩ කරන්නේ. නමුත් අධිකරණය එහෙම නොමග යවන්න බෑ. මේ ප්‍රථම අවස්ථාවේදී මේක අඳුරගෙන තියෙනවා දරු මහේස්ත්‍රාත්තුමිය. මොකද අධිකරණය කියලා කියන්නේ ස්වාධීන ආයතනයක් ශ්‍රී ලංකාවේ. ඔයා එක එක්කලාගේ කොන්ත්‍රාත් අර මේ චන්දිමාල් කිව්වා වගේ සමහරවිට මේක කොන්ත්‍රාත් එකක් වෙන්න ඉඩ තියෙනවානේ. කොන්ත්‍රාත් එකකට අර මිනිස්සුන් බැහැරගෙන මේ මිනිස්සුන් මරලා දැම්. ඒක චන්දිමාල් සහෝදරය කිව්වනේ. මන් දන්නේ නැහැ ඒක. ඒතර ඒකත් වෙන්න පුළුවන්. ඒකත් වෙන්න පුළුවන්. හැබැයි අධිකරණයම කොන්ත්‍රාත් ඉෂ්ට කරන ආයතනයක් නෙමෙයි. අධිකරණය කියලා කියන්නේ ස්වාධීන යුක්තිය උදෙසා පෙනී සිටින අධිකරණය. ඒක සම්බන්ධයෙන් ඉතින් එතුමිය මේ පැහැදිලිව මේ නියෝගේ මොකද්ද මේ සඳහන් කරලා තියෙන්නේ. හරිද? එතුමියගේ නියෝගේ මොකද්ද සඳහන් කරලා තියෙන්නේ? කෙසේ වෙතත් මා විසින් අපරාධ ස්ථානය නිරීක්ෂණයේදී සත්‍ය අපරාධ ස්ථාන නිරීක්ෂණයට මරණ පරීක්ෂණ සහ මහේස්ත්‍රාත්වල ලෙස ක්‍රියා කළ මා වෙත අවස්ථාව ලැබුණේදී සැකයක් ජනිත වූ අතර වැඩිදුර විමසීමක් සිදු කළද මරණකරු අත්අඩංගුවේ තබාගෙන සිටි මද්ද්‍රව්‍ය කාරණාංශය අදාළ නිලධාරීන්ගේ ප්‍රකාශ අනුව බී වාර්තාව ගොනු කරන අවස්ථාවනිට අනාවරණය කරගත් අපරාධ ස්ථානය එපමණක් බවට දැනුවත් විය. එතකොට එතුමිය ඒ වෙලාවෙදිම අහලා තියෙනවා මේක මට සැක සහිතයි. ඒ විතරනේ මේක එතුමිය ලියලා තියෙනවා ඒක. මේ දැන් විතරක් නෙමෙයි මූලික අවස්ථාවේදීමත් ලියලා තියෙනවා. ඒ පාර එතුමිය මොකද කරන්නේ? නිකන් ඉඳලා නැහැ. මට මේක හරියට දැනගන්න ඕනේ. මේකමද අපරාධ ස්ථානය කියලා එතුමිය විමසනවා. විමසුවෙන් පස්සේ මොකද වෙන්නේ? එතුමිය ඒක විමසලා ඉවරලා කියනවා නෑ නාගොටික් එකේ බී වාර්තාව තුලින් එළි වෙන දේ මෙච්චරයි කියලා තමයි අරගොල්ලන් සඳහන් කිරීම කරේ. කවුද? මරදාන පොලිසිය නිලධාරි. එතකොට එතුමියට කරන්න පුළුවන් මේ අපි හැම තිස්සෙම මතක තියාගන්න ඕනේ අපි දැන් අපි හැම තිස්සෙම මතක තියාගන්න ඕන මරණ පරීක්ෂණ නියෝගයක් කියන්නේ මොකක්ද? මරණ පරීක්ෂණ නියෝගයක් කියලා කියන්නේ මරණයට හේතුවක් සම්බන්ධයෙන් කරන. ඒ සම්බන්ධ වෙනමම නීති තත්ත්වයක් තියෙනවා. ඒකෙදි මෙන්න මෙයා අපරාධකාරයා මේ තනත්තව වහාම අත්අඩංගුවට ගන්න ඕනේ. මේ දැන් මේ නඩුවට ඉදිරිපත් කරා. එහෙම බෑ. අපරාධ නීතිය සම්බන්ධයෙන් කටයුතු කරද්දී අපි දැනගන්න ඕනේ කෙනෙක්ට මිනිමරුමකට අදාළ චෝදනාවක් ඉදිරිපත් කරනවා නම් වෙනමම බී වාර්තාවක් මං ඉදිරිපත් කරා. දැන් මේ නඩුවට අර මිනිසුන් අත්අඩංගුවට අරගෙන ඉදිරිපත් කරන්න බෑ. ඔවුන්ට විරුද්ධ වෙනමම නඩුවක් දාන්න ඕනේ. නම් සමරි කේස් එකක් දාන්න ඕනේ. ලකුණු ඕන පරීක්ෂණයක් පවත්වන්න ඕනේ. හරිද? එතකොට ඒකට වෙනම මම තව නඩුකරයෙක් එන්න ඕනේ. ඔවුන්ට විරුද්ධව වෙනම මිනිමරුම සම්බන්ධයෙන් ඔවුන්ව සැක කරනවා කියලා වෙනමම නඩුවක් පැවරිය යුතුයි. මේ නඩුවට ඔවුන් ඉදිරිපත් කරන්න බෑ. මේ සමන්ත ප්‍රීති කුමාරගේ මරණ පරීක්ෂණ නියෝගයේ පවන මේකේ කරන්න පුළුවන් උපරිම සීමාවට එතුමී වැඩ කටයුතු කරලා තියෙනවා. දැන් එතකොට ඉතුරු ටික කරන්න ඕනේ. කවුද? මේ විමර්ශනය කරන පොලිසිය නිලධාරියා. උසාවිය
ඔව් මෙහෙමයි. එතකොට එතකොට තමයි එතකොට දන්නේ සංග්‍රහය මේක කවර කරනවා. සාක්ෂි සැඟවීම. උසාවිය නොම ගැවීම කියලා එකක් නැහැ. එහෙම අපරාධ වරදක් නැහැ. අපරාධ වරද තමයි සාක්ෂි සැඟවීම. ඉතින් අපරාධකාරයෝ මේ සාමාන්‍ය මේ මේගොල්ලන් රජ නිලධාරීන් වුණත් මේගොල්ලන් බොහොම සාමාන්‍ය තුට්ටු දෙකේ වැඩ කරන මිනිස්සු නේ. රජ නිලධාරීන් තුට්ටු දෙකේ වැඩ කරන මිනිස්සු නෙමෙයිනේ. හොඳ ලංකාවේ ඉන්න රජ නිලධාරීන් සුපිරි රජ නිලධාරීන්. මම ගරු කරන පොලිස් නිලධාරීන් ඉන්නවා. අපි ඒවා කියන්න ඕනේ. කොහේ හිටියත් අපි කියන්න ඕනේ. එහෙම වැඩ කරන හොඳ මිනිස්සු ඉන්නවා. හැබැයි ඒ අතර ඉන්නවා මේ වගේ මිනිස්සු. ඉතින් ඒකින් තමයි තුට්ටු දෙකේ වැඩ කරලා තියෙන්නේ. මොකද තුට්ටු දෙකේ වැඩේ එක බී රිපෝට් එකක දානවා සමන්ත ප්‍රීති කුමාරට විරුද්ධ වෙකේ අපි ගැහුවේ කෝච්චි පෙට්ටියක් ඇතුළතද කියලා මරණ පරීක්ෂණයේදී ඔවුන් පෙන්නනවා වෙනමම තැනක් කෝච්චි පෙට්ටියක් කියලා කියන්නේවත් නැහැ. නාකොටික් එකකින් තමයි මේක කරන්නේ. නාකොටික් එකකින් මේක කරන්නේ. එතකොට ඔවුන් මරණ ස්ථානයේ විදිහට නාකොටික් එකකින් ගිහිල්ලා ප්‍රකාශ ලබා දීලා තියෙන එක තමයි මරදාන පොලිසිය පෙන්නන්නේ. මරදාන පොලිසිය නෙමෙයි මේක කරන්නේ. මරදාන පොලිසිය පෙන්නන්නේ මරදාන පොලිසියගේ අත බැඳලානේ තියෙන්නේ. ඔවුන්ට තියෙන්නේ මරණ පරීක්ෂණයට ගිහිල්ලා කොහෙදද මෙයා මැරුනේ කියලා අහුවාම ඒ අරගොල්ලන් පෙන්නපු තැන තමයි මේගොල්ලන් මහේස්ත්‍රාතුමාට පෙන්නන්නේ. හැබැයි සොකෝගේ නිලධාරීන් එතනද ඒගොල්ලන්ට සංවර්ධන බෑනේ. ඉතින් ඒක තමයි. ඉතින් සොකෝගේ නිලධාරීන්ගෙන් ඒ වෙලාවම ප්‍රශ්න කරාම එතන කිසිදු ලේ අංශුවක්වත් නැහැ. ඒ කියන්නේ මේ මරණ ස්ථානය කියලා පෙන්නන තැන ලේ අංශුවක්වත් නැහැ. ඉතින් එහෙම වෙන්න විදියක් නැහැ නේ. ඒ මිනිස්සයා තුවාල වෙලා එතනදී ලේ ගලලා මැරුණා. එතන ලේ තියෙන්නේ නැහැ. ඒ කියන්නේ එතන නෙමෙයිනේ මැරලා තියෙන්නේ. ඒකයි වැඩි. ඉතින් බොහොම සියුම්ම අපි කල්පනා කළ යුතු කාරණා. අපි යුක්තිය උදෙසා කටයුතු කරද්දී අපි දැනගන්න ඕනේ අපරාධකාරයාගේ මානසික තත්ත්වය මොකද්ද කියලා. ඔහොම තමයි මේ රජ නිලධාරීන් කියලා නෙමෙයි මේ මිනිස්සු දැන් නිකන් සාමාන්‍ය අපරාධකාරයෝ ගත්තත් එහෙමනේ. රජ නිලධාරීන් නොවන අපරාධකාරයෝ ඉන්නෝනේ. ඒ අපරාධකාරයෝ ගත්තත් මොකද කරන්නේ? තමන්ගේ සාක්ෂි සංවන්න බලන්න. සාක්ෂි සංගවල ඒක එතකොට මේ වහගන්න පුළුවන් කියලා හිතනවා. ඉතින් මේ ඒ ක්‍රමයටම තමයි මේ මොනවත් කටයුතු කරලා තියෙන්නේ. තාම මේ නාගරික පොලිස්කාරී ඒ නිලධාරී සේවය කරනවා. මම දන්න විදියට තාම සේවය කරනවා. තාම සේවය කරනවා. ඔවුන්ට විරුද්ධව මුකුත් ඔවුන්ට විරුද්ධව අඩුම තරමේ නඩුවක්වත් පවරලා නැහැ. නඩුවක්වත් පවරලා නැහැ. ඒ කියන්නේ ඔවුන්ට දැන් මොකක් හරි නඩුවක් පවරන්න එපා. මේ මිනිමැරුමට සමන්ත ප්‍රීති කුමාරෙන් මිනිමැරුමට සැකයි කියලා. අපිට තීන්දුව දෙන්න බෑනේ. අපි කියන්නේ මේ තියෙන කාරණානු අත්අඩංගුවේ හිටියේ ඉන්න කාලේදී තමයි මේ මැරලා තියෙන්නේ. එතකොට අත්අඩංගුවට හිටපු කාලේ ඒගොල්ලන්ගේ අතින් තමයි මේක වෙලා තියෙන්නේ කියලා දැනගන්න ඒකනේ අපිට සැක කරන්න පුළුවන්. එතකොට තාම ඒගොල්ලන්ට විරුද්ධව අභ්‍යන්තරික මට්ටමේ පරීක්ෂණයක්වත් අපි දන්න තරමින් එහෙම නැත්තම් මේ ඔවුන්ගේ විරුද්ධව නඩුවක්වත් පවරලා නැහැ.